ඒකනේ වෙලා තියෙන්නේ. මොකද දැන් රට ගැන හිතන්නේ. රට ගැන මොකද හිතන්නේ? මොකද හිතන්නේ නෙමෙයි. ඒක සාමාන්‍ය රට ගැන මේ ලංකාවේ තත්ත්වය ගැන මොකද හිතන්නේ? ලංකාවේ තියෙන වෙනදට වඩා දැන් නම් ඉතින් මොකද වෙනසක් නෑ. ඔච්චර කියන්නේ හිර වෙලා කතා කරන්න එපා. දැන් සිංහලෙන් හොනේ යාළුවෙක් එක්ක කතා කරනවා කතා කරනවා. රට ගැන ඉතින් මට හිතෙන්නේ නැහැ ඉතින් මම දන්නේ ඉතින් දැන් එන්න තව බඩු මිල වැඩි වෙනවා. හිතන තරම් සහනයක් නැහැ තාම. ඔය දැන් ඔය සහනය බඩු මිල ඒවත් නැතුව ඒවත් සරල කරලා මෙහෙම කතා කරනවා. රට ගන්න ඉතින් මොනව කතා කරන්නද දැන් මාකට් එකට ගියොත් එළවලුවක් ගන්න බෑනේ. හරි රුපියල් 1000 අඩු වෙලා තිබ්බා. ඔය එළවලු අඩුයි ඒක වෙනම දෙයක්. දැන් මොකද රට ගැන හිතන්නේ. පොඩ හරි සිම්පල් විදිහට කියනවා යාළුවෙක් එක්ක පාටි එකකට ගිහිල්ලා යාළුවෙක් එක්ක පොඩි chat එකක් දාන සිංහලෙන්. මේ බලන්නකො රට වෙලා තියෙන දේනේ. හරි? අන්න එහෙමනේ යන්නේ. එතකොට ඔයා උත්තර දෙන්නේ සාමාන්‍ය යාළුවෙක් එක්ක කතා කරන විදිහ. මේ මොකෝ මේ රට වෙලා තියෙන්නේ? රටේ තියෙන වෙලා තියෙන දේ වට පේනවට කියනවා නේද? මොකද වෙලා තියෙන්නේ කියලා ඉතින් එන්න බඩු මිල වැඩි වෙනවා පොත්තුවක් ගන්න බෑ. තිබ්බ ගානට ඉස්සරහට පොඩි ගානක් තිබ්බේ. දැන් ඒවත් වැඩි. කන්න බොන්න ගියත් දෙපාරක් විතර හිතන්න ඕනේ. ඉතින් දැන් හරි අමාරුයි ඉතින් ජීවත් වෙන්න. කරන්ට් බිලත් වැඩි වෙලා තියෙන්නේ ඉතින් අපි මොන දේ කළත් මේ රස්නේට ගෙදර AC තිබ්බත් AC එකක් දාගන්න බෑ. මම රස්නේ තියෙන්නේ. වතුර බිල බිලත් වැඩි දැන් වතුර බොන එකත් අඩු වෙලා තියෙනවා. නාගන්න ගියත් එන ප්‍රශ්නේ තියෙන වතුර ගෙවල් වල තියෙන වතුර බිලත් ඉස්සරහට වඩා වැඩි නේ වැඩි. එතකොට දැන් මේ රටේ තියෙන දැන් මේ දවස්වල දේශපාලනය නම් ඉතින් තීරණයක් නෑ ඇත්තටම දේශපාලනය ගැන කතා කරලා. දේශපාලනය ගැන වැඩි මට අදහසක් නෑ. Hari, okay, very good. Hari, now tell me, what's the current situation in Sri Lanka? Tell me, what's the current situation in Sri Lanka? Situation, I think this situation is very bad because this time economic crisis is very right, hari. දැන් දවා හිතුවේ නැහැ මම එකපාරට එහෙම ආයි කියලා නේ. හරි මෙහෙම. දැන් අර සිංහලෙන් මම උත්තර දුන්නනේ. දැන් සිංහලෙන් මුලින්ම අර ටිකක් කතා කරන භාෂාව කියලා බාණ්ඩ මිල. හරි. අන්න ඕවා. ඒක නේද මම කියන්නේ සිම්පල් එක කතා කරන්න කියලා. හරි. දැන් මම ඒක මුලින්ම සිංහලෙන් ඇහුවේ. දැන් ඉංග්‍රීසි වලින් අහන්න කලින් සිංහලෙන් අහලා ඉන්න බෑ. සිංහලෙන් හරි උත්තර දෙන්න පුළුවන්ද කියන. ඒ කියන්නේ ඒක බලන්න බෑනේ. අන්න ඒක මම එහෙම ඇහුවේ. ඉතින් ඉංග්‍රීසි වලනොත් ඔයා දන්න විදිහට උත්තර දීගෙන යන්න. දැන් මම දැක්ක එකම දේ තමයි මේ පටන් ගත්ත ගම මම ප්‍රශ්නේ අහපු ගම what's the current situation in Sri Lanka කියලා අහපු ගම මොකද උනේ වාට ටිකක් ලාවට හිනාවක් ආවා. ඒ හිනාවක් එනවා කියන ලැජ්ජාවක් එනවා. අනේ මේ එකපාරට මේ ඇහුවා. හරි. ඔන්න ඕක මුලින්ම නවත්ත ගන්න ඕනේ. හරි. ඕක මුලින්ම නවත්තගෙන දැන් ආපහු පොඩ්ඩක් ලංකාව ගැන ඉංග්‍රීසියෙන් කතා කරනකොට මේ ලංකාවට වෙලා තියෙන දේ දන්න වචන ටික දාලා වැරදුනාට කමක් නැහැ. හරි. දන්න විදිහට ඔයා කතා කරන්නකො. right. Current situation. Yes. I think Sri Lanka current situation is very bad because politics is very upset this country. So I think now vegetable and food item is very price is very high, and I think it's very bad because this country's third class world country. So I think food item is very high. It's very dangerous because this country have හරි ඕකේ හරි මේ චුට්ටක් මෙන්න මෙහෙම හැරිලා හරි කතා කරනකොට චුට්ටක් මූණ බලාගෙන කතා කරමුකෝ හරි හරි දැන් කතා කරන්න දැන් කියන්නකෝ බලන්න what has happened to Sri Lanka? What's the current situation in Sri Lanka? Current situation I think current situation is very bad because not good politics and politicians is very bad. These days I watching news, but news and we
yes එතන හිරුණානේ එතන හිරුනේ ඇයි ඉතින් පස්සේ ඒ වචනේ මට yes එතනින් පස්සේ ඒ කියන්නේ කියන්න දෙයක් හිතුනේ නැහැ හරි ඔන්න ඔක තමයි මම මේ අද කියලා දෙන්න ආවේ මොකද මේ මගේ මල්ලි ඇත්තටම මල්ලි ඉතින් වැඩේ කියන්නේ දැන් එයා පොඩ්ඩක් කතා කරනකොට එයාට හිර වෙනවා ඉතින් ඔන්න ඔය ප්‍රශ්න තමයි හැමෝටම තියෙන්නේ මෙහෙමයි කරන්න ඕනේ දැන් මේත් එක්ක මම ඊට කන්නොත් වීඩියෝ සීරීස් එකක් කරා ඒකේ ගොඩක් දේවල් කිව්වා නමුත් ආපහු කරන්න කියලා හිතුණා මෙන්න මේ දැන මේ ගැන පොඩ්ඩක් කියන්න ඕනේ හින්දා මොකද්ද ඒ දේ ඇත්තටම දැන් මම මෙයාට කිව්වේ රටේ තත්ත්ව ගැන පොඩ්ඩක් කතා කරන්න කියලා නිකන් හිතන්න ඔයාට කවුරු හරි කිව්වොත් රටේ තත්ත්ව ගැන ඉංග්‍රීසි වලින් කතා කරන්න කියලා කියන්නේ මම මේ ඉංග්‍රීසි කවදාවත් කතා කරලා නැහැ කොහොමද මේ රට ගැන ඉංග්‍රීසි වලින් කතා කරන්නේ අන්නේ ප්‍රශ්නේ මෙයාටත් ආවේ මේ ප්‍රශ්නේ එකපාරට මම සිංහලෙන් කතා කරලා එකපාරට මම කිව්වා ඉංග්‍රීසි වලින් කියන්න කියලා එතකොට අප්සෙට් වෙනවානේ හරි එතකොට මෙයා නිකන් ඩවුන් වෙනවා එකපාරට එහෙම වෙන්න එපා මේක මම කරන්නේ ප්‍රධාන වශයෙන් මෙන්න මේ දේ කියන්න දැන් මමත් ක්ලාසස් කරන කෙනෙක් මම ටියුෂන් ක්ලාසස් කරනවා නමුත් මෙන්න මේ ක්‍රමයේ කරන්න ඔයාට කොයි හරි පන්තිකට යන්න ඕන නම් ඉංග්‍රීසි වලට කොයි හරි පන්තිකට යන්න ඕන නම් ඊට කලින් මෙන්න මේ දේ කරලා යන්න හරි එකපාරට කවුරුත් ක්ලාසස් යන්න එපා මගේවත් කොහේවත් මම කියන්නේ මෙන්න මේ විදිහට ඉංග්‍රීසි ටික පොඩ්ඩක් කතා කරන්න පුළුවන් වුණාම ඔයගොල්ලෝ පන්තියකට යන්න එතකොට හරි ලේසි නැත්තම් කොහේ පන්ති ගියා සාර්ථක වෙන්නේ නැහැ අන්න ඒකට සිස්ටම් එකක් තමයි කියලා දෙන්නේ දැන් මම මෙයාගෙන් අහුවා රට ගැන මොකද හිතන්නේ කියලා හරි ඔයත් බලන්න මේ අපි මේ වීඩියෝ එක ඉවරුනහම ඔයාගෙම මේ ප්‍රශ්න අහලා ඔයාට මේ ටික කරන්න පුළුවන්ද හරි බැරි වුණොත් මේ ටික පුළුවන් වෙනකම් කරලා ඊට පස්සේ ඔයා පන්තිකට යන්න කොහේ හරි කමන්නේ නැහැ ලංකාවේ ඕනතරම් පන්ති තියෙනවා ලස්සන හොඳ වැදගත් වටින ගොඩක් හොඳ පන්ති තියෙනවා ඉතින් ඕනම පන්තිකට යන්න හැබැයි මේ ක්‍රමේ කරන්න හරි තමන්ටම තමන් ගැන විශ්වාසයක් ඇති කරගන්න පුළුවන් මේ ක්‍රමේ මෙන්න මේක හරි දැන් ඔයා කතා කරනකොට සමහර තැන්වල හිර වුණා හරි එතකොට මොකද උනේ මෙයා hina වෙන්න ගන්නවා හිර වෙනකොට hina වෙනවා ඇයි ඊට පස්සේ දෙයක් කියන්නේ නැහැනේ හැබැයි මෙහෙමයි ඒ හිර වෙන්නේ නැතුව තමයි අපි කතා කරන්න ඕනේ හැබැයි මෙයා කතා කරන දේ ඔයගොල්ලෝ දැක්ක broken english නේ හරි english නෙමෙයි දැන් මේක බලලා දන්න ඉංග්‍රීසි දන්න කෙනෙක් බලනකොට කියන්න පුළුවන් නේ අපෝ මොනවද මේ කතා කරන්නේ ඉංග්‍රීසි මේක මේ මුලින් ඉඳන් යන කට්ටියට මේ වීඩියෝ එක කරන්නේ පුළුවන් කට්ටියට මේ වීඩියෝ එක බලුවා කියලා ඇත්තටම දෙයක් ගන්න බෑ මුලින් ඉඳන් යන කට්ටියට ඉතින් ඔයා දැන් hina වුණානේ ඒ hina වෙන්නේ නැතුව මුලින්ම කරන්න ඕනේ එතන හිර වෙන්න යන්න එපා හරි ඒ හිර වෙනවා කියලා දැනගත්තොත් හරි හිතුණ ගමන් හිර වෙනවා කියලා ටක් ගාලා මොකක් හරි පටන් ගන්න ටක් ගාලා එතනට අදාළ නැති දෙයක් හරි පටන් ගන්න කියන්නේ කතාව කන්ටිනියු කරන්න මොකද කරන්න ඕනේ කන්ටිනියු කරන්න කතාව දිගටම කරගෙන යන්න හරි පළවෙනි දේ ඔය හැමෝම නවත්ත ගන්න ඕනේ hina වෙන එක දැන් ගොඩාක් වෙලාවට කාර්තික ඉංග්‍රීසි කතා කරනකොට මේ හිනාව එනවා තමන්ගේ කටින් තමන්ට වරදිනකොට බැරි වෙනකොට ඔය හිනාව කියන්නේ හිනාව ආවොත් ඇත්තම ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ හරි මොකද ඒ ලැජ්ජාව හැමදාම ඇඟේ තියෙනවා මොකද මුලින්ම කරන්න ඕනේ hina වෙන්න එපා දැන් අපි දෙන්න කරනකොට කොහොමත් hina යනවා හරි ඒක වෙනම දෙයක් නමුත් ඔයා hina වෙන්න එපා ඔයගොල්ලෝ hina වෙන්න එපා hina වෙන්නේ නැතුව කතා කරන්න try කරන්න ඕනේ මේක එක පාට බෑ ටිකක් try කරන්න හරි මුලින් මොකද කරන්න ඕනේ hina වෙන්න එපා වැරදුනත් hina වෙන්න එපා ඔයගොල්ලෝ hina වෙන්න එපා හරි හැම වෙලාවෙම මං හැමදේම දන්නවා කියන මානසිකත්වයෙන් ඉන්න ඒක තමයි වෙන්න ඕනේ මොකද්ද ඔයා කරන්න ඕනේ හැමදේම දන්නවා කියන මට වැඩිය හොඳට ඔයා දන්නවා කියන එකේ අන්නේ මානසිකත්වයෙන් ඉන්න එහෙම හිටියොත් මේක මොකද හරියට කරන්න යන්න පුළුවන් මේක හරියට කරන්න යන්න පුළුවන් හරි ඔන්න ඔක දැන් කතා කරනකොට හිර වුණොත් මොකද්ද කරන්න ඕනේ hina වෙන්න එපා මොනවා හරි දෙයක් ටක් ගාලා පටන් ගන්න අර අන්තිමට නවත්තන වචනේ ඔයා අලුත් දෙයක් පටන් ගන්න නිකන් අන්තිමට ඉස්කෝලේ කියලා ඉවරනොත් ඉස්කෝලේ ගැන කතා කරන් යන්නේ ඉස්කෝලේ ගැන කතා කරන් යනකොට නවත්තන මගේ හොඳම යාළුවා මෙන්න මෙයා හෂාන් කියන්නේ මගේ හොඳම යාළුවා ඊට පස්සේ හෂාන් ගැන කතා කරන් යනවා හරි ඊට පස්සේ එහෙම කතා කරන් යනවා ඊට පස්සේ හෂාන් මෙහෙමයි මෙයා ඉන්නේ හෂාන් ඉන්න අනුරාධපුරේ එයාගේ ගම අනුරාධපුර අන්න එහෙම ඉතින් ඔයගොල්ලොත් ඒක කරන්න ඕනේ අනිවාර්යයෙන් දැන් මෙයාගෙන් පොඩ්ඩක් බලමු ඒ සිස්ටම් එකට කරනවද කියලා හැබැයි මේ සිස්ටම් එක හරියට ඉගෙන ගත්තොත් ඔයාලට හරි ඉස්සෙල්ලා කිව්ව මම පැයක් කියලා පැයක් නෙමෙයි දවස් වුණත් ඉංග්‍රීසි කතා කර කර ඉන්න පුළුවන් තේරුණා නේද අන්නේ ප්‍රැක්ටිස් එකයි වටින්නේ ඒ කියන්නේ මේ කට ඇරෙන්න ඕනේ ඔයා කට අරින්න තරම ඒක නම් කියන්නේ සද්දෙන් කතා කරන්න අන්නේ හැමදේම කට අරින්න තරමට තමයි ඔයාට මේක හදාගන්න පුළුවන් වෙන්නේ හැබැයි මෙයාගේ තව දෙයක් හැදෙන්න ඕනේ ඒක ඔයා කතා කරනකොට පොඩ්ඩක් නිකන් අර ඈලි මෑලි වෙලා ඔන්න ඔහොම කතා කරන්නේ ඔව් චුට්ටක් හොඳ ජවයක් ගන්න එකට කතා කරනකොට සද්ද වැඩි කරලා පොඩ්ඩක් හොඳ ගැම්මෙන් කතා කරන්න ඕනේ හරි දැන් මේක මම කරලා පෙන්නන්නම් හරි දැන් මම පාවිච්චි කරන්නේ broken english දැන් මෙයා වගේම ඒ වගේ ඉංග්‍රීසි ටිකක් මම පාවිච්චි කරලා මෙයාට වැඩි ලස්සනට මම කරලා පෙන්නන්නම් ඒක හරි
ඒ ගැම්ම එකේ තියෙන්න ඕනේ. මම මේක කරාට පස්සේ ඔයත් මේ විදිහට මොකද කරන්න ඕනේ? ගැම්මෙන් කරන්න ඕනේ. ඒක තමයි වෙන්න ඕනේ කදේ. හරි. ඔන්න දැන් මගෙන් ඔයා නිකන් මගෙන් අහන්න සිංහල. ශ්‍රී ලංකාව ගැන මොකද හිතන්නේ? ඔව් ලංකාව ගැන. Yeah, sorry. Sri Lanka is a good country. Okay? Sri Lanka very good. You know, but these days problems, many problems. You know, food, electricity, water, gas, everything problem. You know, many problem. So, but people very good. Sri Lanka, Sinhala people, Tamil people, Muslim people, all are very good. But politicians, really bad, really bad. You know, you know, Sri Lanka, many places, nice places. Okay, waterfalls and rocks. You know, Nuwara, Kataragama, Kandy, many nice places. I live Piliyandala. Piliyandala, big town, huh? Big town, supermarkets, you know, police stations, banks, many places, you know. ඇතිනේ හරි අන්නේ ගැම්ම වාගේ තියෙනවා. ඒ ගැම්ම එන්න නම් මොකද්ද කරන්න ඕනේ? හොඳ කටේ සද්දෙ හොඳට එන්න ඕනේ. ඒ වගේ මේ අතපයින් හොඳට එන්න. හරි? පොඩ්ඩක් හොඳ නිකන් අර ගැම්මෙන් අර එහෙම ඉන්න ඕනේ. හරි? එහෙම ඉඳලා කතා කරමු බලන්න. හරි ලංකාවේ ඉන්න පොඩ්ඩක් කියන්න බලන්න. දැන් හොඳ චුට්ටක් ඉන්න පොඩ්ඩක් කෙලින්. එතකොට ආයි. Yes. Sri Lanka. My country is Sri Lanka. Sri Lanka is very nice country because we are nice environment over Sri Lanka. So I think Sri Lanka is very beautiful country and beautiful location. Then location. Our country because my country is very tourism country. Location I think Nuwara, Galle. Hikkoduwa is very, I think, dollar machine because Galle Hikkoduwa is very nice place and a very beautiful village in Hikkoduwa. My mother village is Hikkoduwa, so I think my mother. Then you want to talk about your mother? Yeah. My mother name is Kumuduni. She is very nice and my mother village is Hikkoduwa, and I think Hikkoduwa very nice place and. This environment is very beautiful and climate is very beautiful. Sea area is very nice. So I think Sri Lanka is very nice place, but these days politician is very upset. So politics is very upset, and I think politics is very nice, and my country is very powerful country in the world. So I think this situation is very bad because economic crisis in our country. So I think economic crisis. So I think electric bill and water bill, gas, and those are very high. Prices very high. So I think business is very down. I think business food center and small business is very down. Small business, and I think government is very low now. Government field is very down. So I think electric is very high price. So I think government is very down and exporting close our country. So I think. Clothes are not coming to clothes items is not coming to our Sri Lanka, so I think government field is very down and environment and I think my country have a lot of places and lot of business, but these days is very down. Very good. ඉතින් මම හිතනවා ඒ ක්‍රමය ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. නවත්තන වචනේ අලුත් දෙයක් පටන් ගන්න. කොහොම කරාම ආයි කිසිම වෙලාවක නවත්තන්න ඕනේ නැහැ. අර කටර එක වගේ කතා කරගෙන එනවා. මේවා මේ කටපාඩම් කරපුවද නැහැ. සමහර කලට හිතෙනවා තියා මගේ මල්ලේනේ. එතකොට මෙයා ඉතින් මේ වීඩියෝ එක කරන්න කලින් මේ ටික පුරුදු වෙලා ඇති. එහෙම හිතුවට කමක් නැහැ. හැබැයි ඕගොල්ලන්ටම තේරෙන්නේ මේක කරනකොට Tamanටත් මේක පුළුවන් කියන එක. මොකද මට මේකට ඉංග්‍රීසි පුළුවන් කෙනෙක් ගන්නවට වැඩිය ඒ කියන්නේ ඉංග්‍රීසි යම් කිසි දොරකට බෑ කියන්නත් බෑ. right? ඉතින් එහෙම මෙයාවම තෝරගත්තේ ඇයි?
එතකොට ඔයගොල්ලන්ටත් ඒක හරියට ඔළුවට යනවා. දැන් ඉංග්‍රීසි පුළුවන් කෙනෙක් මේක මෙතනට ඇවිල්ලා රඟපෑවොත් හරි ඒක හරියන්නේ නැහැ. දැන් නංගිව ගන්න තිබ්බා. නංගිව ගත්තොත් ඒක රඟපාලා ඒක හරියන්නේ නැහැ. ඒ මෙයාවම ගත්තේ ඒක තේරෙනවා ඔයගොල්ලන්ට. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවා ඉංග්‍රීසි ඒ කියන්නේ මුලින් යන කෙනෙක් කොහොමද මේ වැඩේ කරන්න කියන එක. නැත්නම් අපි රඟපෑවොත් මේක හරියන්නේ නැහැ. දැන් ඔගේ අනිත් දේ කියනකොට මෙන්න මෙහෙම දෙයක්. දැන් සමහර කෙනෙක්ට හිතන්න පුළුවන් මේ මොනවද මේ කතා කරන්නේ? නිකන් යන්නේ කොහෙද මල්ලේ පොල් වගේ. හරි එක තැනකින් පටන් ගන්න ඉවර වෙන තව තැනකින්. හරි මේ මතක තියාගන්න මේ ක්‍රමය මේ කියලා දෙන්නේ ඉංග්‍රීසි ටික හදාගන්න. Taman මේ ඉංග්‍රීසි කතනේ වැඩි දියුණු කරගන්න. මූලික ආරම්භය. ගොඩාක් කට්ටිය කියන්නේ මේ මට කතා කරන්න කෙනෙක් නැහැ, කතා කරන්න දෙයක් නැහැ. හරි ඔන්නෝම බොරු හරි කියන්නේ. තේරුණා නේද? ඉතින් අන්න ඒක නැත්තම් කෙනෙක්ට හිතන්න පුළුවන් එහෙම ඉංග්‍රීසි දන්න කෙනෙක් හිතන්න පුළුවන් මේ මොකද්ද මේ හරි අමුතු වැඩක් මේක. මේකෙන් කොහොමද ඉංග්‍රීසි ඉගෙන ගන්න කියලා නේ. හරි මේක තමන් කරන්න. තමන් කරොත් තමන්ටම තේරෙයි මේකේ තියෙන වටිනාකම. තේරුණානේ? හරි. ඉතින් ඒ වගේම දැන් අපි දැන් ඉස්සර කතා කරන්නේ. ඉස්සර කතා කරනකොට ඔයාලට තේරෙන්නේ නැති හිර වුණා. දැන් එහෙම තේරෙනවද? දැන් ඒ ක්‍රමෙන් මට එහෙම අවුලක් නැහැ තියන වචනෙන් මොකක් හරි ගලපගෙන ඊට පස්සේ අන්න ඒක හින්දා ඒක එහෙම ගලපගෙන යන්න. හරි. නවත්තනකින් පටන් ගන්න. නවත්තනකින් පටන් ගන්න. එතකොට ඔයාට නවත්තන්න හේතුවක් වෙන්නේ නැහැ. මොනවා හරි අර කට රිදෙන ගන්නකොට තමයි මේ නවත්තන්න හිතෙන්නේ. කට රිදෙනකම් කතා කරන්න. මොකද එක ටොපික් එකකට කොටු වෙලා කතා කරන් යන්න ඕනේ නැහැ. ඔය විදිහට ඔයාට non stop කතා කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට කතා කරන්න පුළුවන් දිගට මේක පැයක් විතර ඇදගෙන යන්න පුළුවන්. ඊට වැඩි ඕන ඊට වැඩියත් පුළුවන්. ඇයි මම මේක කරන්න කියන්නේ? ගොඩාක් කට්ටිය මේ ඉංග්‍රීසි හදාගන්න යනකොට මුලින්ම ඔළුවට දාගන්න තියෙනවා මම පන්තියකට යන්න ඕනේ. පන්තියට ගිහලා තමයි ඉංග්‍රීසි හදාගන්න ඕනේ. පන්ති යන්න එක කමක් නැහැ. හැබැයි පන්ති යන්න කලින් මෙන්න මේ ගානටවත් හදාගන්න. දැන් මේ මෙයා කතා කරන්නේ. ඔය ගානටවත් හදාගන්න. ඒක මෙයාට විතරක් නෙමෙයි. ඕනම කෙනෙක්ට කරන්න පුළුවන්. දවස් 2-3ක් try කරන්න. තමන්ගේ ඇඟේ තියෙන මේ වචන ටික කෙලින්ම එළියට දාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේ කියන්න මේ සිස්ටම් එක කියලා දෙන්න. තමයි අද මම මේ වීඩියෝ එක කරේ. ඉතින් මම හිතනවා මේකෙන් ලොකු දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒත් එක්කම කියන්න ඕනේ මෙන්න මෙහෙම දෙයක්. දැන් ඔයගොල්ලෝ පන්තියකට යනවා නම් මේ ගුරුවරයාට බය වෙන්න එපා. ඒ කියන්නේ ගුරුවරයාට ගෞරවය අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. හරි? ඒක වෙනම දෙයක්. මං කියන්නේ මේ ගුරුවරයාට බයේ වෙවුල අනේ ගුරුවරයා මට බණීද දන්නේ. මෙහෙම කරොත් මෙහෙම වෙයිද දන්නේ. මෙහෙම කියයිද දන්නේ. මාව ලැජ්ජ වෙයිද දන්නේ. හරි? වාට එහෙම ඉස්සර වෙලා තියෙනවද? ඉස්සර වෙලා තියෙනවා. මොනවද වෙලා තියෙන්නේ? ඉස්සරදී ඉංග්‍රීසි වලටම ඉංග්‍රීසි වලටයි ගණන්. ඒ කියන්නේ උදාහරණයක් කියනකොට ඉංග්‍රීසි වලට නම් මොනවා වගේද? ඉස්කෝලේ හරි කමක් නැහැ. ඉස්කෝලේ නම් ඇත්තටම මේ එහෙම ප්‍රශ්නයක් අහන්න බෑ ඉතින් ළමයි hina වෙනවා කියලා දන්නවා. එතකොට කොහොමද කට්ටිය අහන්නේ? ඉතින් ඉස්සර ඉතින් හරියට එහෙම වෙලා තියෙනවනේ කොහොමද නේ? ඉතින් හරියට අපි නැති හින්දානේ නෑ ඒක වෙනවා. ඒක ගුරුවරුන්ගේ වැරද්ද කියන්න බෑ. අපේ වැරද්ද හැමෝගෙම වැරද්ද. ඉතින් නමුත් දැන් ඔයගොල්ලෝ පන්තියකට යනවා නම් මුලින්ම බලන්න. ඒ කියන්නේ Tamanට රිලැක්ස් එකේ. හරිද? යන්න පුළුවන් තැනකට යන්න. කොහේ හරි කමක් නෑ. ඕනතරම් හොඳ තැන් තියෙනවා. හැබැයි බයේ අර වෙවුල එහෙම ඉන්න එපා. හරි? Taman බලන්න Taman කොයි වෙලාවෙද කතා කරන්නේ. Tamanට ඕන ඉගෙන ගන්න. අන්න එහෙම දෙයක්. ඉතින් ඔය දේවල් ටික අනිවාර්යයෙන්ම කරන්න. ඉතින් ඒ වගේම ඕගොල්ලොන්ට මේ විදියට හදාගන්න බැරි නම් ඇත්තට මුලින්ම පන්ති යන්න එපා. මේ ක්‍රමේ හදාගන්න. මේ ක්‍රමේ දවසකට පැයක් ගන්න. දවසකට පැයක් කරන් නිකන් ඔයගොල්ලෝ දවස් 3-4ක් මේක කරලා බලන්නකෝ. මේ ඇඟතුල තියෙන වචන ටික එළියට එනවා. දැන් ඔයා කතා කරේ හරිය ඉංග්‍රීසිද? නෑ. වැරදි. ඉතින් එතකොට ඔයාට මොකද හිතෙන්නේ? දැන් ඔයා කතා කරේ වැරදියට අඩුපාඩු තියෙනවා කියලා ඔයාටම තේරෙනවා. එතකොට ඔයාට ඒක හදාගන්න උවමනාවක් නැද්ද? මුලින්ම මෙහෙම කරලා ඊට පස්සේ හදාගන්න හදාගන්න ඕනේ ඉතින්. ඔව්. දන්න විදිහට කිව්වා. ඔව්. ඒක තමයි. ඉතින් ඔයගොල්ලන්ටත් ඒ ක්‍රමේ කරන්න. ඉතින් මම හිතනවා අද මේ කරපු දේ ඔයගොල්ලන්ට ලොකු වටිනාකමක් ඉන්නේ නැති කියලා තමන්ගේ ජීවිතේට මේ විදිහට කරලා හදාගන්න. මොනවා හරි දෙයක් තිබ්බොත් මගෙන් අහන්න සම්බන්ධම් ගහනවා 11 දවල් එක ඇතර කෝල් එකක් දෙන්න. අනිවාර්යෙන් හැමෝටම කරන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වැදගත් වටින වීඩියෝ එකකින් ආපහු හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනද වගේම පරිස්සමින් ඉන්න ඕනේ. හැමෝටම ආයුබෝවන්. ආයුබෝවන්.